Okay, hena. Hemo madarin pili ganwa. MJ Production 101 YouTube channel lekete. Iting ada api. Mona hari missing. Ah, magi cap pega missing. Cap pega ko. Cap pega tu yena deng hari. Okay, api ya kata kira kira hiti. Api alut series sega gan. Eta mai MTV mini travel vlog. ඉතින් MTV එකෙන් එහෙමත් නැත්නම් mini travel vlog එකෙන් අපි මොනවද බලාපොරොත්තු වෙන්නේ අපි Melbourne based YouTube channel එකක් හින්දා Melbourne ඉඳලා වැඩි දුර යන්නේ නැතුව ඒ කියන්නේ දවස් ගණන් ගිහිල්ලා කෑම් ගහගෙන එහෙමත් නැත්නම් Airbnb වලට ගෙවලා දවස් ගණන් වෙන state වලට ගිහිල්ලා ඉඳලා එහෙම travel vlog එකක් නැතුව Melbourne ඉඳලා දවසෙන් ගිහිල්ලා දවසෙන් එන්න පුළුවන් ඒ කියන්නේ උදේ ගිහිල්ලා රෑ එන්න නැත්නම් ඉක්මනට ළඟ තැනකට ගිහිල්ලා ඉක්මනට එන්න ඒ වගේ පුළුවන් තැන් කිහිපයක ලස්සන දේවල් අරගෙන එන්න අපේ YouTube channel එකේ මේ series එකෙන් ඒ තමයි mini travel vlog එහෙනම් අපි වැඩිදුර කතා කරන්නේ නැතුව අපේ පළවෙනි episode එකට ගිහිල්ලා බලමු මොනවාද අපි අද ඕගලන්ට අරන් එන්නේ කියලා අපිත් එක්ක යනවා මගේ යාළුවෝ කට්ටිය Mr. FPV drone guy මේ ඉන්නේ ජනක Snacks ready kerja ni, ni kita bici ke kala, produk dana deh, beri sila kat dana. Macam ni dia, no, apa Mr. FPV ke drone baru dia na bagi ke? FPV drone pasi kaya ni kita dah hitai ni, prep kerma, kamera setting sada kan, no ni. Mee, podi er dia na kaya. Mee dana, mee dia ni podi session 4-5, mee dia ni full D case kerbau hero 6 sega, mee D case kerla dia ras hero 5 sega. Awak dah main di mana? Hobi, macam ni dia na apa? Fully custom made sub 250 gram drone ne, kerana 250 gram sel itu ada godak kadi, atau ada godak Australian drone rules sering example no. Australian drone rules, drone ni kat tiada orang Australia, vala Melbourne lah, hari koyar. Tapi deh, Australia vala drone ni kat tiada orang rules tiada godak, rules pun ada kita piada, yang agam pun dah kata kerumu. Godak pelat, tapi nasi kerana tu agak ikhmat gigi illa, ni variety kira kira lah. Ishan geng handa, Mr. Ishan FP geng handa drone apa di negali munada kerana orang kira. Ini balik mahu try kat dehna, a rules ok kodam anu apa itu drone apa dapat ada la, lassana vlogya kerana pelawa di kira. Apa yang nama medikata kerana tu? Ini ente gila emu. Api dah ngokkom ready kerja ni inne. Hari kopi ke bihun ayana kati yang. Api kira balam o. Lights off kerana. Jadi anda tama dia inne. Lights off. Bye. Pasal bela udah na. Hari, apa yang awi lain ni? Macam mana? Karena, macam dengan main main reason ni kita, saya nak buat apa kali? Bukan kamu dapat kali kan? Jangan kerja driving. Jangan kerja fine kia kalah di mana denda? Hah? Ekda saizi apa nak fine kalah di? Di daya teri hitaga nak kocir honda itu driving kira. Apa yang main watem apa dah gelan? Pena denda. Macam mana? Mountain yang kau kiri ni? Ini pat, karena kita transit ni, apa hari dah kami itu ni? Mount Eliza gitu dia ni beach ke? Beach ke nama
මුණ්ඩ බීච්. වැඩිය සෙනඟ නැති තැනකට ඇවිල්ලා පොඩ්ඩක් පොඩි පික්නික් එකක් කරන්න ආසයි නම් බීච් එකක් ගාව මෙල්බර්න් වල ඉන්නවා නම් එන්න හොඳම තැන තමයි මුණ්ඩ බීච් එක. සෝ අපි ගිහිල්ලා බලමු මොනවා මේ පැත්තේ තියෙන්නේ කියලා. අපි අද ඇවිල්ලා ඉන්නේ මූණ්ඩ බීච් එකට. මූණ්ඩ බීච් එකට යන ප්‍රධානම හේතුව තමයි සෙනගඩුකම. පොඩ්ඩක් අපිට සෙනගඩු තැනකට යන්න ඕන නේ පොඩ්ඩක් chill වෙන්න. ඒකයි අනිත් එක තමයි අද අපිත් එක්ක ඇවිල්ලා ඉන්නවා AUS FPV ඉෂාන් කස්තුරි. එයාගේ drone එක පොඩ්ඩක් fly කරන්නයි. ඒක පොඩ්ඩක් test කරන්නත් එක්ක තමයි අපි මෙහෙට ආවේ. සෙනගඩු තැනකට ආපුවම drone එක යවන එකේ අපිට ලේසි ඇත්ත. ගිහින් බලන්න. අපි දැන් මූණ්ඩ බීච් එකට ඇවිල්ලා ඉන්නේ. කිව්වත් වගේ සෙනඟ පොඩ්ඩක්වත් නැහැ වෙනා. පට්ටම ෆ්‍රී. ඉතින් මෙතනට එන හේතුව තමයි හැමදාම යන බීච් වල ගොඩාක් සෙනඟ ඉන්නවා. ඊට පස්සේ එතකොට අර අපිට බීච් එක දැනෙන්න ඕන ෆ්‍රී ගතිය, නිදහස් ගතිය දැනෙන්නේ නැහැ ඉතින්. අපි ඒ හින්දා තමයි පොඩ්ඩක් කල්පනා කරලා පොඩ්ඩක් හොයලා බලලා ආවේ මේ මූණ්ඩ බීච් කියන බීච් එකට. මේ අපි දැන්ට නැවතිලා ඉන්නේ ගෙදර ඉඳලා පැයක විතර ඩ්‍රයිව් එකක්. ඉතින් ඒ පැයක විතර ඩ්‍රයිව් එකකුත් එක්ක ඊට පස්සේ අපි අද පික්නික් එකට ඕන කරන බලුත් තරම් ආවා. දැන් මේ පැත්ත වලට ඇවිදගෙන යන්නේ අපිට පික්නික් එක අපිට කැම ලෑස්ති කරලා වාඩි වෙලා පොඩ්ඩක් රිලැක්ස් එකේ කැම ටිකක් කාලා මොන හරි බීලා ඉන්න පුළුවන් හොඳ තැනක්. දැන් මේ හරි නේ පොඩ්ඩක් පාසි වගේ ජරාව තියෙන ගොඩක් එහෙනම් මේ හරි කරන්න පොඩ්ඩක් අමාරුයි. මයිදින් බලන්න බලන්න තියෙනවා මෙතන පොඩි පොඩි කඳු ගැටයක් වගේ තියෙනවා. ඒක පහු කරලා ගිහිල්ලා බලනවා එතන එහා පැත්තේ හොඳ view එකක් පේන්න තියෙනවද කියලා. සාමාන්‍ය beach එක ඉතින් වැලි නේ ගොඩක් තියෙන්නේ. මෙතන beach එකේ වැලි වලට අමතර මේ වගේ පොඩි කළු පාට ගල් වගේ තියෙනවා. ඒක ටිකක් වෙනස් දර්ශනයක් මයිදින්. පොඩ්ඩක් පෙන්නුවොත් ඒක මෙන්න මේ වගේ. මුදිර බහිනත් ආසාවක් තියෙනවා. පොඩ අවසල වල මුදිර බහින පුළුවන්ද කියලා. හරි අපිට හොඳ ලොකේෂන් එකක් මං හිතන්නේ අහු වුණා. අන්න අර හරි හොඳයි. පික්නික් එක දාන්න වෙනවා. සෙනඟ පොඩ්ඩක්වත් නැහැ. දැන් මං දුවලා ගිහිල්ලා කට්ටියට කියන්න. අර හරියට තමයි එන්න ඕනේ කියලා. මහන්සි මොකද බඩු ගොඩක් උස්සගෙන දෙපාරක් පල්ලෙහාට බැස්ස මේ. මේ උඩ පේන කන්දේ. තව වැඩ ගොඩක් තියෙනවා කරන්න. මොන බීච් එකේ මොනවද වෙන්නේ කියලා. අපි බලමු. SFPV channel එක කරන ඉෂාන් කස්තුරිට ඕනේ වුණා යාගේ drone එක පොඩ්ඩක් මෙතන fly කරලා පොඩ්ඩක් දැනද පොඩි සෙල්ලමක් කරගෙන පොඩි ආතල් එකක් දාන්න වගේ එක. ඒ වුණාට මෙල්බර්න් වල මේ drone එකක් fly කරනවා කියන එක හරිම අමාරු වැඩ. මොකද එච්චරට loss ගොඩක් තියෙනවා. එකක් තමයි මීටර් 30ක් දුරින් හැමතිස්සෙම ඉන්න ඕනේ මිනිස්සුන්ගේ drone එක. අනිත් එක තමයි මිනිස්සුන්ගේ උඩින් යන්න බෑ. ඉතින් beach එකට අවිල්ල කොහමද මිනිස්සු නැති තැනක් හොයාගෙන drone එකක් යවන්නේ? ඒකින්ද තමයි අපි මේ මූණ්ඩ beach එකට ආවේ. ඉතින් ඔය rules ඔක්කොම දාන්නේ කාසකෙන්. කාස කියන්නේ මොකද්ද? කාස කියන්නේ Civil Aviation Safety Authority. කාසය කියන්නේ Civil Aviation Safety Authority. ඉතින් කාසයෙන් තමයි ඔය rules ඔක්කොම දාන්නේ. ඒගොල්ලෝ අලුතෙන් ගෙනාව තව නීතියක් තමයි 2021 ජූනි 30 වෙනිදා වෙනකොට ඔයාගේ drones හැම එකක්ම register කරන්න ඕනේ කාසයක යටතේ.
කාර්යගේ රෙජිස්ට්‍රේෂන් එක ගන්නවට අමතරව ඩ්‍රෝන් එකකටත් රෙජිස්ට්‍රේෂන් එක ගියොත් වෙල්කම් ටු මෙල්බර්න්. ඉතින් මම උඩද කිව්වේ අර සිටි ලයින් එක තියෙනවා. ඊට පස්සේ ඒ වගේම තමයි මෙතන තව බෝඩ්ස් වගේකුත් තියෙනවා. ඉන්නවා මේ පෙන්වන්න. පේනවද දන්නෙත් නෑ. මේ පේනවද බෝට්ටු තියෙනවා. බෝට්ටු ඩ්‍රයිව් කරන්න ඇවිල්ලා මෙන්න මෙතන සිටි ලයින් එක. සිටි ලයින් එකයි තියෙන තව බෝට්ටුවක් තියෙනවා. බෝට්ටුවත් එක පොඩ්ඩක් බලන්න. මේ මැද්ද ස්ක්‍රීන් එකේ සිටි ලයින් එක තියෙනවා පේනවා. ආයි බෝට්ටු යනවා. කොහෙද දන්නේ නැන්නේ. සිටි එකටද යන්නේ? එනම් කවුරුත් නැහැ. ඉතින් අපි පොඩ්ඩක් දුරට ආවා අර පික්නික් එක දාන කට්ටියකින් ඈත් වෙලා. මොකද ඉතන කට්ටිය පික්නික් එක දාන. ඊට පස්සේ ඉෂානුයි ජනකයි ඩ්‍රෝන් එක යවන්න එතන මේවා කරනවා. අපිට දැන් කොලයක් නෑ. යා. වා. යාරුගේ ඩ්‍රෝන් එක කඩන් වැටලලු. ඔ
ඉතින් අපි අද ආපු පික්නික් එක මේ විදිහට තමයි ඉවර වෙන්නේ. හරිම ලස්සන ලස්සන කලර්ස්, ලස්සන අහසක්. අපි ලස්සන ෆොටෝස් ගොඩක් ගත්තා. අපි try කරන්නම් අපේ Instagram page එකේ ඒවා පොඩ පොඩ දාන්න. අනිවාර්යෙන් check කරලා බලන්න. MJ Prod 101 තමයි username එක. MJ Productions 101. දැන් ඉතින් අපි හදන්නේ කට්ටිය pack කරගෙන ගෙවල් වලට යන්න. ආයි පරණ පුරුදු busy ජීවිතේට. ඉතින් මෙල්බන් වල සමය එක ලැබුවා ඩිසెంబර් 1 සමය එක ලැබුවා. ඉතින් සමය එකේ වෙදර් එක හරිම හොඳයි. දැන් අපි අද හිතුවට වඩා සීතල අඩුයි. නැත්තම් සාමාන්‍යයෙන් මේ වගේ වෙලාවට බුදගව මෙහෙම ඉන්න බෑ. දැන් වෙලාව රෑ 9යි. ඒ වුණාට තාම අවුව තියෙනවා පේනවා. මොකද සමය එකට ඔයගොල්ලෝ දන්නේ නැති සමය එකට ඉර බහින වෙලාව නැත්තම් ඩේ ලයිට් එක තියෙන වෙලාව වැඩි. එහෙනම් අපි සාමාන්‍යයෙන් පැයක් මං හිතන්නේ පැයක් මට මතක නැහැ දැන් මහන්සි. පැක් විතර කාලේ ඉස්සරහට ගන්නවා පස්සට ගන්නවා ආයි සමයක වෙරලා වින්ඩ එකට ගියා මොකද එතකොට අවුව තියෙන වෙලාව නැත්නම් එළිය තියෙන වෙලාව අඩුයි. ඉතින් දැන් එළිය තියෙන වෙලාව වැඩි. දැන් ඇත්තටම වෙලාව රෑ 9යි. රෑ 9ට මේ වගේ ලස්සන view එකක් තියෙනවා. තව ඉස්සරහට යන්න නැහැ. තව වෙලා එළිය තියෙන. ඒ කියන්නේ දැන් ජනවාරි පෙබරවාරි කිට්ටුවේදී තවත් එළියයි. කොවිඩ් ඉන්න කට්ටියටම කිසිම විවේකයක් තිබුණේ නැහැ. මේ වගේ පොඩ්ඩක් පොඩි chill එකක් කරන්න එළියට එන්න පොඩි trip එකක් යන්න වගේ අවස්ථාවක් හම්බුනේ නැහැ. But දැන් ඔක්කොම restrictions ease කරලා තියෙන්නේ. ඉතින් සමයක අපි බලාපොරොත්තු වෙන හිඳ ගොඩක් තැන් වලට ගිහිල්ලා ගොඩක් මෙල්බන් වල ලයිෆ් එක මෙල්බන් වල ලස්සන තැන් මෙල්බන් ඉන්න අයටත් මෙල්බන් දිහා බලන් ඉන්න ලංකාවේ අයටත් ගේන්න. ඉතින් මිනි ට්‍රැවල් බ්ලොග් කියන්නේ ගොඩක් දුර යන්නේ අපි දවසින් ගිහිල්ලා එන්න පුළුවන් පොඩි පොඩි දුර ට්‍රිප්ස් තමයි යන්නේ. ඒ කියන්නේ මිනි ට්‍රැවල් බ්ලොග් කියලා කියන්නේ. ඉතින් අද මිනි ට්‍රැවල් බ්ලොග් එක අපි ආවේ මූන්ඩා බීච් මවුන්ට් එලයිසා සබර්බ් එකේ තියෙන්නේ. මිනිස්සු අඩු සෙනගාඩු ලස්සන බීච් එකට සැනසිල්ල පොඩ්ඩක් ඉඳලා යන්න එන්න ඕන නම් මෙතනට එන්න. පොඩි මියුසික් එකක් දාලා පොඩ්ඩක් නටලා කරලා කට්ටියට යන්න පුළුවන්. ඉතින් ඔය විදිහට තමයි වැට් එක වෙන්නේ. දැන් ඉතින් අපි කට්ටිය බඩු පැක් කරගෙන යනවා. මේ කන්ද සම්පූර්ණයෙන් ආය උඩ නගින්න ඕනේ. මේ ඔක්කොම උස්සගෙන කොන්දේ අමාරුව තියෙන කෙනෙකුත් ඉන්නවා. ඒ ඇස්සේ අපි අපේ ෆොටෝස් උත් ගන්නවා. අයියෝ අයියෝ. AUS FPV YouTube channel එක follow කරන්න. Thank you. මොකද හැමෝටම මේ වගේ වැඩ බෑ. හරි? මේ වගේ වැඩ බෑ. Thanks guys. Also MJ Production 101. Subscribe කරන්න, like කරන්න, like කරන්න, like කරන්න. Like කරාද, like කරාද? මෙතන මෙතන. Like කරන්න, like කරන්න. ආ. ඔව්. ඔව්. හේ, කැප් එක